Hello guys, සාදරයෙන් ආදරෙන් පිළිගන්නවා මගේ channel එකට. වීඩියෝ එකට යන්න කලින් පුංචි පුංචි ඉල්ලීමක් තියෙනවා. 8k subscribe යන්න subscribe කරලා සපෝට් එකක් දෙන්න කියලා ආදරෙන් ඉල්ලනවා. ඊළඟට එන්න තියෙන සුපිරිම ඉවෙන්ට් එකක් තමයි මේ White Eagle event එක. මේ ඉවෙන්ට් එක හරියටම ජූනි මාසයේ 15 16 ඇතුළත අපේ සර්වර් එකට එනවා කියලා තියෙන්නේ. රතු YT, නිල් YT, කහ YT යන YT ගල්සන් තුනේම මේල් ෆීමේල් දෙකම ඔයාලට ගන්න පුළුවන්. ඒකට කරන්න ඉතින් දැන් ඉඳන්ම ජෙම් ටිකක් ලෑස්ති කරන් තියන් ඉන්න තමයි. මේ සර්වර් එකේ ජෙම් 90කට ස්පින් 10ක් තිබ්බට මේ අපේ සර්වර් එකට එද්දි ස්පින් 10 ජෙම් 200 250 අතර වෙනවා. ඒ වගේම ජූනි මාසේ එන්න තියෙන තවත් සුපිරිම සුපිරි ඉවෙන්ට් එකක් තමයි මෙන්න මේ මූවින් ඉමෝට් දෙක. මේ මූවින් ඉමෝට් දෙක නම් සුපිරිම ගැම්මක් තමයි. මේ කෙලින්ම පිටට තටු දෙකක් ඇවිල්ලා මේ පියාඹන සීන් එකේ තමයි ඉමෝට් දෙක හදලා තියෙන්නේ. 8 ඇනිවර්සරි එකත් එක්ක එන තව ඉවෙන්ට් එකක් තමයි මෙන්න මේ ඇනිමේෂන් ඉවෙන්ට් එක. මේ ඇනිමේෂන් ඉවෙන්ට් එක නම් සුපිරිම ඇනිමේෂන් එකක්. මේ ඇනිමේෂන් දෙක ගොඩක් පරණ ඇනිමේෂන් දෙකක්. මේ ඇනිමේෂන් දෙක කලින් දීලා තියෙනවා. මේ ඇනිමේෂන් දෙක ගන්න එකක් ගන්න නම් ජෙම් 1500 1600 අතර වගේ ජෙම් ප්‍රමාණයක් ඕනි. ජෙම් ටිකක් ලෑස්ති කරන් තියාගෙන ඉන්න කියලා තමයි මං කියන්නේ. තාමත් ඔයාලා සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා දැන්ම මගේ YouTube channel එකට එකතු වෙන්න කියලා ආදරෙන් ඉල්ලනවා. එහෙනම් ගොල්ලෝ අදට වීඩියෝ එක ඉවරයි. එහෙනම් ගොල්ලෝ අපි.